ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. ඔන්න අද මම ගෙනාවේ ඔයාලා ගොඩාක් දෙනෙක් ඉල්ලුව වීඩියෝ එකක්. ෆ්‍රෙන්ච් මැකරෝන්ස්. ෆ්‍රෙන්ච් මැකරෝන්ස් හදන්න අමාරුයි හරියට එන්නේ නැහැ කියලානේ කියන්නේ. අද මම කියලා දෙනවා හරියටම ෆ්‍රෙන්ච් මැකරෝන්ස් හදන්න. මැකරෝන්ස් හදන ක්‍රම ගොඩාක් තියෙනවා. මගේ ඉදිරි වීඩියෝ වලදී ඔයාලට ඒව බලන්න පුළුවන් වේවි. මේවා හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා එතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. French macarons හදන්න මෙන්න මේවා ඕන වෙනවා. බිත්තර සුදු මද 2යි. හොඳටම හලාගත්ත icing සීනි ග්‍රෑම් 125යි. හොඳටම හලාගත්ත ආමන්ඩ් පිටි ග්‍රෑම් 75යි. සුදු සීනි ග්‍රෑම් 50යි. ෆුඩ් කලරින්. මම දැන් මුලින්ම කරන්නේ ආමන්ඩ් පිටි ටික භාජනයකට දානවා. දැන් icing සීනි ටික දාන්න. හොඳට කවලම් කරගන්න. ඒව හොඳටම හලලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ආමන්ඩ් පිටි හොඳටම සියුම් වෙන්න ඕන. දැන් මම කරන්නේ බිත්තර සුදු මද ටික හොඳට බීට් කරනවා. දැන් ස්පීඩ් අඩු කරලා සීනි ටික ටික දාලා බීට් කරන්න. මම දැන් ෆුඩ් කලරින් එකතු කරනවා. දැන් ඔයාලා soft peak එකක් එනතුරු හොඳට බීට් කරන්න. දැන් මම පිටි වලින් භාගයක් දාලා මේ විදිහට ෆෝල්ඩ් කරනවා. මේ වගේ ෆෝල්ඩ් කරගන්න. ගොඩාක් කවලම් කරන්න එපා. එකම පැත්තට මේ විදිහට ෆෝල්ඩ් කරන්න. දැන් මම ඉතිරි පිටි ටික එකතු කරනවා. ආයෙත් එකම පැත්තට ෆෝල්ඩ් කරන්න. ඔයාලා අඩුවෙන් ෆෝල්ඩ් කළත් වැඩියෙන් ෆෝල්ඩ් කළත් මැකරෝන්ස් එක හරියට එන්නේ නැහැ. ඒ නිසා ඔයාලා හරි පදමටම ෆෝල්ඩ් කරගන්න ඕන. දැන් බලන්න මේ පදම රිබන් එක වගේ වැටෙන්න ඕන. දැන් මම මිශ්‍රණය පයිපින් බෑග් එකට දාගන්නවා. මම පයිපින් බෑග් එකට රවුන්ඩ් ටිප් එක දාලා තියෙන්නේ. දැන් මම පයිප් කරගෙන තමයි යන්නේ. මම බේකින් ට්‍රේ එකට පාච්මන්ට් කොලයක් දාලා ඊට යටින් රවුන්ඩ් ටෙම්ප්ලේට් එකක් තියාගත්තා. එතකොට මට පයිප් කරන්න ලේසියි. මැකරෝන්ස් හදනකොට වැදගත්ම දේ තමයි මේ වගේ කීප සැරයක් ටැප් කරන්න ඕන. දැන් විනාඩි 30ක් විතර තියෙන්න දෙන්න. ඔයාලා මැකරෝන්ස් එකේ උඩ ඇල්ලුවම අතේ ගෑවෙන්නේ නැති වෙන තරමට තියෙන්න දෙන්න ඕන. දැන් සෙල්සියස් අංශක 150ට ප්‍රීහීට් කළ oven එකේ විනාඩි 15ක් 20ක් විතර බේක් කරගන්න. oven එකෙන් oven එකට කාලය වෙනස් වෙන නිසා පාට වෙනස් වෙන්නේ නැතිව මැකරෝන්ස් ටික ගන්න. දැන් මම අයිසින් එක හදන්න යන්නේ. මෙතන බටර් ග්‍රෑම් 30ක් තියෙනවා. මම දැන් මේ වගේ බීට් කරගන්නවා. දැන් ඒකටම අයිසින් සීනි කෝප භාගයක් දාන්න. මම කෝප කාල ගානේ දෙසරයකට දානවා. දැන් මම කොකෝ පවුඩර් මේස හැඳි එකකුයි වැනිලා තේ හැඳි එකකුයි දානවා. දැන් කවලම් කරලා හොඳට බීට් කරගන්න.
රතු පාට කලරින් ටිකකුත් කැමති නම් දාගන්න. ආයෙත් බීට් කරන්න. අයිසින් එක මේ වගේ ඝනට තියෙන්න ඕන. දැන් මම මැකරෝන්ස් ටික සෑන්ඩ්විච් කරගන්න යන්නේ. එක ෂෙල් එකක අයිසින් ටිකක් පයිප් කරගන්න. දැන් තව ෂෙල් එකකින් වහන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස මැකරෝන්ස්. ඔයාලටත් දැන් ගෙදරදීම මේවා හදාගන්න පුළුවන්නේ. ඔයාලත් මේවා හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටලු යෝජනා අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.